කියලා පෙන්නනවද ඔයාලට? හරිනේ. good morning Miss Sandani. අද ඔය එකටම තෑන්ක් කරනවා ඔයාට ඔයාගේ ටයිම් එකෙන් අපිට වෙලාව දුන්නට අපේ මේ ඇක්ටිවිටි එකට සපෝට් එකක් දෙන්න. මුලින්ම අපි ගැන කිව්වොතින් අපි KIU යුනිවර්සිටි එකේ සයිකොලොජි ඩිග්‍රී එක ස්ටඩි කරන ෆයිනල් ඉයර් ස්ටුඩන්ට්ස්ලා 6 දෙනෙක්. අපි ඒකෙදි බිස්නස් සයිකොලොජි කියන ඉලෙක්ටිව් සබ්ජෙක්ට් එක කරනවා. ඒක යටතේ තියෙන ඇක්ටිවිටි එකකට තමයි අපි අද ආව ජොයින් කරගෙන ඉන්නේ. ඒක අපි ඉන්ටර්විව් එකක් විදිහට තමයි කරන්නේ. ඉන්ටර්විව් එක ඩිස්කෂන් එකක් විදිහට අපිට කරගෙන යන්න පුළුවන්. මේකෙදි අපි පොඩි සරල ප්‍රශ්න වගේක් අහනවා. ඒකට ඔයාලා සරල විදිහට ඔයාගේ කම්පැනි එකේ අත්දැකීම් responsibilities ඔයාගේ job role එක ආශ්‍රයෙන් ඔයාට උත්තර දෙන්නයි තියෙන්නේ. Okay. හරිනේ. මුලින්ම මම දැනගන්න කැමතියි ඔයගොල්ලන්ගේ කම්පැනි එකේ නම මොකක්ද? කම්පැනි එක ගැන පොඩි විස්තරයක්. Okay. මම සඳන වින්හල්ල ඉතින් ඔයාලා හම්බෙච්ච එක උන්ටක සතුටක්. හරි. මගේ කම්පැනි නේම් එක තමයි අපි වැඩ කරන්නේ ශ්‍රී ලංකා ටූරිසම් ප්‍රොමෝෂනල් බියුරෝ කියන ආයතනයේ. එතකොට මම මගේ කම්පැනි එක ගැන පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරොත් එහෙම අපි ටූරිසම් බෝඩ් එක යටතේ තමයි ඉන්නේ. දැන් ටූරිසම් බෝඩ් එක යටතේ ආයතන 4ක් තියෙනවා. කන්වෙන්ෂන් බියුරෝ, SLTDA, කියන්නේ ඩෙවලොප්මන්ට් ඔතොරිටි, ප්‍රොමෝෂනල් බියුරෝ, එතකොට හොටල්ස් ගෝල්. එතකොට මේ ආයතන 4ෙන් මම වැඩ කරන්නේ ප්‍රොමෝෂනල් බියුරෝ කියන එක යටතේ. එතකොට මගේ ජොබ් රෝල් එක විදිහට මම කරන්නේ ටූරිස්ට් ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකේ මැනේජ්මන්ට් ඇසිස්ටන්ට් කෙනෙක්. හරි. thank you. මුලින්ම මම ඔයාගෙන් අහන්න යන්නේ දැන් අහන ප්‍රශ්නේ තමයි මුලින්ම ඔයා දැන් ඔයාට මොකක් හරි පෝස්ට් එකක් තියෙනවා ඔයාගේ කම්පැනි එකේ ඔයාගේ පෝස්ට් එකට ඔයාගේ කම්පැනි එකට අදාළව ඔයාගේ key results areas 3ක් වගේ මට දැනගන්න පුළුවන්ද? ඒ කියන්නේ මම තව එක්ස්ප්ලেইন කරොතින් ඔයාගේ ප්‍රධාන කාර්යභාරයන් 3ක් වගේ මට දැනගන්න කැමතියි. හරි. මම ඉන්නේ ටූරිස්ට් ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකේනේ. එතකොට අපේ මේන්ම රෙස්පොන්සිබිලිටිස් තමයි ටූරිස්ට් හැන්ඩල් කරන එක. ඒ කියන්නේ ටූරිස්ට් කම්ප්ලේන්ට්ස් හැන්ඩල් කරන එක, ටූරිස්ට් ඉන්ක්වයරිස් හැන්ඩල් කරන එක. එතකොට ටූරිස්ට්ලව ගයිඩ් කරන එක. එතකොට මගේ තව රෙස්පොන්සිබිලිටි එකක් තමයි අපේ එන ලෝකල් කස්ටමර්ස්ලාගේ ඉන්ක්වයරිස් හැන්ඩල් කරන එක. එතකොට අපේ තියෙනවා maps and brochures කියලා ප්‍රොමෝෂනල් මැටීරියල්ස්. ඒවා ප්‍රොමෝට් කරන්න ඕනේ සහ අපි ඒවා ලෝකල්ස්ලටයි ෆොරනර්ස්ලටයි දෙන්න ඕනේ. මම ඔයාලට එක පෙන්නන්නම්. මේ තියෙන්නේ ප්‍රොමෝෂනල් මැටීරියල්ස්. ඔය දේවල් අපි සෙල් කරනවා ලෝකල් සයිට ෆොරනර්ස්ලට ෆ්‍රී. එතකොට ඒවා එයාලට දෙන එක. ඊට අමතරව මම ඔයාලට කිව්වා අර SLTDA කියලා ආයතනයක් එක අපි වැඩ කරනවානේ. එතකොට ඒ ආයතනෙන් තමයි ලංකාවේ තියෙන හොටෙල්ස්, එතකොට ට්‍රැවල් ඒජන්සීස් මේ හැමදේම රෙජිස්ටර් කරන්නේ. එතකොට ලංකාවෙන්ම එනවා ලෝකල්ස්ලාගෙන් කෝල්ස්. එතකොට ඒ ඩිවිෂන් සම්බන්ධයෙන්. එතකොට ඒ කියන්නේ කොහොමද හොටෙල් එක රෙජිස්ටර් කරන්නේ? අන්න එතකොට කොහොමද ට්‍රැවල් ඒජන්සි ස්ටාර්ට් කරන්නේ? අන්න ඒ වගේ ඒවා. එතකොට අපි අදාළ ඩිවිෂන්ස් වලට අපෙන් තමයි කෝල්ස් රිජෙක්ට් වෙන්නේ. එතකොට සරලව කිව්වොත් එහෙම ටූරිසම් හැන්ඩල් කරන එක, ඉන්ක්වයරිස් හැන්ඩල් කරන එක, එතකොට ප්‍රොමෝෂනල් මැටීරියල්ස් ඩිස්ට්‍රිබියුට් කරන එක. නෝව තමයි මගේ කී රෙස්පොන්සිබිලිටීස් විදිහට මම උත්තර විදිහට දෙන්න ඔයාලට. හරි. එතකොට ඔයාට හිතෙන විදිහට ඔයාගේ එක්ස්පීරියන්ස් වලට අනුව ඕකේ ඔයාට රිස්කිම ඒරියාස් වගේ මොනවාද හිතෙන්නේ? රිස්කිම ඒරියාස්. රිස්කිම ඒරියා එක තමයි ටූරිස්ට්ලාත් එක්ක හැන්ඩල් කරන එක. මොකද අපි ටූරිස්ට්ලාට ඇකියුරේට් ඉන්ෆර්මේෂන් දෙන්න ඕන. එතකොට අපි ඩේ ටු ඩේ අප්ඩේට් වෙන්න ඕන. දැන් හිතන්නකෝ අපි වැඩ කරන ටූරිස්ට්. එතකොට එයාලගේ ඩිජිටල් ඒරියා එක සමහරවිට මාරම ඉම්ප්‍රූව්. උදාහරණයක් විදිහට ගත්තොත් UK USA වගේ කන්ට්‍රීස් වල කට්ටිය. එතකොට එයාලගේ ඒ අප්ඩේට් එකට අපිත් අප්ඩේට් වෙන්න. එතකොට අපේ රිස්ක් එක තමයි අපි ගවර්න්මන්ට් ඒජන්සි ගන්න. එතකොට අපි එයාට ඇකියුරේට් ඉන්ෆර්මේෂන් දෙන්න ඕන. එතකොට එතනදී අපි always අප්ඩේට් වෙන්න ඕන. එතකොට අනික අපේ දෙන රෙස්පොන්ස් එක රිලයබල් වෙන්න ඕන. එතකොට එතන රිස්ක් එකක් තියෙනවා. අපි වැඩ කරන්නේ ඒ ටූරිස්ට්ලාගේ සේෆ්ටි එකත් එක්ක සහ ඉන්ෆර්මේෂන් එකත් එක්ක. එතකොට ඒක තමයි ගොඩක්ම රිස්කිම පාර්ට් එක. ඒතර ඔයාගේ පෝස්ට් එක ගන්නවා ඔයාගේ රෙස්පොන්සිබිලිටි එක ජොබ් එකේ ඕක තමයි කම්පැනි එක තුළනේ. හරි. good morning සම්දුනි මිස් සම්දුනි. මම ඔයාගෙන් අහන්නේ ඔයාගේ key areas තුල කම්පැනි එකේදී සාර්ථකත්වය කොහොමද මෙෂර් කරන්නේ? කියන්නේ කම්පැනි එක භාවිතා කරන KPIs මොනවාද? ඒ කියන්නේ ප්‍රගතිය මනින ක්‍රම මොනවාද ඔයාලගේ කම්පැනි එකේදී?
සාමාන්‍යයෙන් අපි government agency එකක්. එතකොට අපෙන් always අපේ මේ information center එකට customers ගන්නවා. එතකොට අපි සාමාන්‍යයෙන් අපේ company එකේ ප්‍රගතිය කියන්නේ standard එක බලන්නේ අපේ කොච්චර customers අපේ week එකට කොච්චරක් එනවද කියලා. ඒ කියන්නේ හිතන්නකෝ සාමාන්‍ය tourist දවසකට මේකට කොච්චර කියන්නේ tourist කොච්චර ප්‍රමාණයක් අපේ information center එකට information ගන්න ඇවිල්ලා ඉන්නවද කියලා බලලා අපි weekly බලනවා ගාන කොච්චරක්ද කියලා. මෙච්චර ප්‍රමාණයක් ඇවිල්ලා කියලා. එතකොට අපි ටාගට් කරන එක කියන්නේ month එකකට අපි තියාගෙන ඉන්න නම්බර් එකක්. එතකොට මේ නම්බර් එක අපි කවර් කරලාද කියලා බලනවා. අන්න ඒ වගේ. එතකොට තව අපි ප්‍රොමෝෂනල් මැටීරියල්ස් මං වලට වෙන්නවනේ. එතකොට ඒ වගේ දේවල් අපි කොච්චර ඩිස්ට්‍රිබියුට් කරලා තියනවද? ඒ කියන්නේ අපි month එකකට මේ වගේ ප්‍රමාණයක් අපි දෙන්න සලස්සලා තියෙන බව. එතකොට ඒ ප්‍රමාණය අපි අදාළ ඉලක්කයට අපි ඒක කියන්නේ පර්චේස් කරලා දීලා තියෙන්නේ. අන්න ඒ වගේ ඒවත් අපි ටාගට් කරලා අපේ කියන්නේ KPI එක අපි ඉන්ඩිකේට් කරනවා. ඊට අමතරව තව අපේ කොච්චර කියන්නේ සාමාන්‍යයෙන් අපේ රිපීට් රේට් එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් හිතන්න කස්ටමර් කෙනෙක් ගියා කියලා කියන්නේ අපේ ඉන්ෆර්මේෂන් එක අරගෙන ආයෙමත් එයාලා එනවද කියන එක අපේ රිපීට් රේට් එක බලනවා. එතකොට අපි හිතනවා අපෙන් දෙයක් වෙලා අපේ සේවාව සාර්ථකයි කියන එක අපි ඉන්ඩිකේට් කරනවා. ඊට අමතරව අපි කෝල් ලොග් එකක් මේන්ටේන් කරනවා. අපි ඉන්ක්වයරිස් හල් කරන කෝල්ස් යන. එතකොට අපි ටාගට් කරන කෝල්ස් ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒ කෝල් ලොග් එක අපි වීක්ලි කැල්කියුලේට් කරලා මෙච්චර ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. එතකොට අපේ ටාගට් එක අපි මෙහෙම කවර් කරලා තියෙනවා කියලා අපි අපේ KPI එක මැනගන්නවා. මොකද අපි always ඒ calls indicate කරලා අපේ log එකක සටහන් කරගන්නවා. එතකොට අපේ ඒ documentation එකත් එක්ක මත තමයි අපේ KPI එක handle කරන්නේ. ඔන්න ඔය දේවල් වලින් තමයි අපේ KPI එක මයින්නේ. ඊට පස්සේ overallly මේ දේවල් මැනලා අපේ head agency එකට යනවා. ඒ කියන්නේ අපේ tourist board එකට. එතනින් තමයි අපේ මෙතන අපේ office එක සාර්ථකයි කියන එක අපිට ඔප්පු කරන්න පුළුවන් වෙන්නේ. Thank you. හරි. Good morning Miss Sanduni. Good morning. මගේ ප්‍රශ්නේ වෙන්නේ ඒ කියන්නේ කම්පැනි එකක performance එකක් success කරගන්න ඔයාලගේ employees ලගේ තියෙන්න ඕන behaviors මොනවද? හරි. employee behavior ගොඩක්ම වැදගත්. මොකද අපි team එකක්. දැන් අපි කොළඹ information center එක ගත්තොත් එහෙම අපේ staff එක ඉන්නවා 5 දෙනෙක්. එතකොට අපි වැඩ කරන්නේ shift එකකට. ඒ කියන්නේ roster basis. එතකොට අපි always supportive වෙන්න ඕන. එතකොට අපේ ඒ supportive එක communication කියන එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඊට අමතරව ඒ කියන්නේ අපේ behavior එක කොච්චරද කියන අපේ team එකත් එක්ක අපි එහෙම interface කරනකොට අපි customers ත් එක්කත් හොඳට ඒ කියන්නේ අපි ගනුදෙනු කරනවා. මොකද අපි වැඩ කරන්නේ ටුවරිස්ට්ලාත් එක්ක. අපි ටුවරිස්ට්ලාත් එක්ක වැඩ කරනකොට අපිට ෆ්‍රවුන් ෆ්‍රේස් එකක් තියාගෙන නිකන් අර ගහගන්න වගේ කතා කරන්න බෑ. always friendly වෙන්න ඕනේ. එයාලා මොන කම්ප්ලේන්ට් එකක් අරන් ආවත් කමක් නෑ. ඔයාලා ඕන දෙයක් අරන් එන්න. අර හොඳ ඉන්ටර්ෆේස් එකක් ඇති කර ගන්න ඕනේ. එතකොට එතනදී අපි ඒ කස්ටමර්ස් එක්ක ඒක ගන්න කියන්නේ හොඳ ෆීඩ්බැක් එකත් එක්ක තමයි අපේ කියන්නේ ඔක්කොම ඉන්ටර්ෆේස් එක මයින් පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට අපේ ටීම් එකත් එක්ක බලුවොත් එහෙනම් අපේ ටීම් එකට එක ටාස්ක් අසයින් වෙලා තියෙනවා. එක්කෙනෙක් රොස්ටර් එක හදනවා, තව එක්කෙනෙක් කස්ටමර් කෝල්ස් හැන්ඩල් කරනවා, තව එක්කෙනෙක් ඉන්ක්වයරි, බෑක් ඔෆිස් ෆන්ක්ෂන් හැන්ඩල් කරනවා අන්න ඒ වගේ. එතකොට මේ පස් දෙනාගේම කමියුනිකේෂන් එක, එතකොට තව ටීම් වර්ක් එක, එතකොට always be punctual. ඒ කියන්නේ අපි always up to date වෙනකොට අපි අනිත් කෙනාවත් අප්ඩේට් කරනවා. ඒ වගේම තමයි time එක. time කියන එකට කියන්නේ time balance එකයි time management එක කියන එක වැදගත් එතකොට. ඒවත් එක තමයි අපේ ටීම් එකත් එක්ක වැඩ කරනකොට අපි ඒ behavior එක වෙන්නේ. අපි customers එක්ක handle කරනකොට always friendly වෙන්න ඕන. සමහරවිට locals එක්ක handle කරනකොට ඊට වඩා අමාරු වෙන්න පුළුවන්. අපි ඒ වෙලාවට නම් flexible වෙන්න ඕන. එතකොට ඒ විදිහට friendly and being positive is the only thing. ඒ දෙකත් එක තමයි අපේ behavior එක අපි පවතින ආයතනය. හරි good morning Miss Sanduni. Good morning. තමයි ඔයාලගේ කම්පැනි එකේ goals කොහොමද level by levels pass down වෙන්නේ කියන එක. ඒ කියන්නේ ඔයාලගේ කම්පැනි එකේ top level එකේ ඉඳලා department wise, team wise එතකොට individual කියන levels වලට කොහොමද pass down වෙන්නේ කියන එක. හරි. මෙහෙමයි අපේ දැන් අපි ප්‍රොමෝෂනල් ටූරිස්ට් බෝඩ් කියලා ගත්තොත් එහෙනම් අපේ මිනිස්ටර් ඉන්නවා. අපේ මිනිස්ටර් සාමාන්‍යයෙන් අපිට දෙනවා ඒ කියන්නේ goals. ඒ කියන්නේ එයාලා ඉන්ඩිකේට් කරන goals. උදාහරණයක් විදිහට එයාගේ goal එක තමයි මේ පාර උනේ 3 million target කරන එක. හරිද? එතකොට දැන් අපේ ඒ goal එක අපේ chairman sir ගන්න. මොකද අපේ ඇමතිගෙන් පස්සේ අපේ මිනිස්ටර්ගෙන් පස්සේ අපිට head වෙන්නේ chairman sir. එතකොට chairman sir තමයි handle කරන්නේ tourist board tourist development authority එකයි
tourism promotional bureau එකයි. එතකොට ඒ tourism promotional bureau එකයි development authority එකේ goals දෙකක් තියෙනවා. එතකොට අපේ promotional bureau එකට ගත්තොත් අපි බලන්නේ ලංකාව promote කරන foreigners අතර. එතකොට එතනදී අපි කොහොමද වැඩ කරන්නේ කියන එකදී එයාලා ඊට පස්සේ අපේ එයාලා ටාගට් ඇති කරගන්නවා. උදාහරණයක් විදිහට 3 මිලියන් කවර් කරන්න නම් අපි මෙච්චර ටූරිසම් ගෙන්නන්න ඕනේ. ඒක තමයි ශ්‍යාමගේ ටාගට් එක. ඊට පස්සේ අපේ ඒක යන්නේ මැනේජින් ඩිරෙක්ටර්ට. මැනේජින් ඩිරෙක්ටර් තමයි ප්‍රොමෝෂනල් බියුරෝ එක බලන්නේ. අනිත් පැත්ත. ඊට පස්සේ මැනේජින් ඩිරෙක්ටර් ඒවා කඩනවා ටීම් බේස් එකකට. ඒ කියන්නේ අපේ තියෙන මාකටිං ඩිවිෂන්ස්. ඒ කියන්නේ ෆෝරන් මාකට් එක බලන්න ඉන්නවා, USA මාකට් එක බලන්න කෙනෙක් ඉන්නවා. එතකොට තව USA UK ඔය වගේ ඉන්දියන් වගේ මාකට් බලන්න ඉන්න ඔෆිසර්ස්ලා ඉන්නවා. එතකොට ඒ ඔෆිසර්ස්ලා හැලකන් ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා. හරිද? එතකොට ඒ MD හදාගන්නවා ගෝල්ස් ටිකක්. ඒ කියන්නේ අපි 3 මිලියන් කවර් කරනවා නම් අපි තව ලංකාවට ගෙන්නන්න පැටෝරිස්ලා. එතකොට අපි මේ වගේ ප්‍රොමෝෂනල් ඇක්ටිවිටීස් කරන්න ඕනේ. එතකොට ඒ වගේ දේවල් ටාගට් කරලා එයා ඒ ටාස්ක් එක දෙනවා ඩිරෙක්ටර්ට. ඩිරෙක්ටර් ඊට පස්සේ ඩිරෙක්ටර් තමයි මාකටිං හෙඩ්ලාගේ ලොක්කා. එතකොට එයා තමයි හෙඩ්. එතකොට එයා ඩිරෙක්ටර් කරන්නේ මුලින්ම එයාලගේ ඩිවිෂන්ස් වල ඉන්නවා. දැන් හිතන්නකෝ අපි ගත්තොත් මාකටිං ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා අපිට. පබ්ලික් රිලේෂන්ස් ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා. ඔය වගේ ඩිරෙක්ටර්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. එතකොට මාකටිං ඩිරෙක්ටර් කරන්නේ ඒ ටාගට් ටික දෙනවා ස්පෙસિෆික් මාකටිං ඔෆිසර්ස්ලාට. උදාහරණයක් විදිහට from USA මාකට් එක හැන්ඩල් කරන ඔෆිසර්ට දෙනවා USA ටාගට්. දැන් අපි මෙච්චර ගෙන්නනවා නම් මේ කියන්නේ මේ අවුරුද්දට අපි USA වලින් ගෙන්නනවා මේ වගේ ටාගට් ප්‍රමාණයක් ලංකාවට. එන්නේ ටාගට් එක කවර් කරනවා වැඩ කරන්න ඕන. අන්න ඒ වගේ. හරිද? ඊට පස්සේ තමයි අපි එන්නේ. ඒ කියන්නේ අපේ මාකටිං ඩිරෙක්ටර්ස්ලාගෙන් පස්සේ තමයි අපේ ඉන්නවා හෙඩ් මැඩම් කෙනෙක්. එයා තමයි ඩිපියුටි ඩිරෙක්ටර්. එතකොට ඩිපියුටි ඩිරෙක්ටර් තමයි අපිට ටාස්ක් අසයින් කරන්නේ. අපි එතකොට ඒ ටාස්ක් ටික මැනේජ් කරන්නේ ඩිපියුටි ඩිරෙක්ටර් through. එතකොට එයා අපිට ටාස්ක් දෙනවා. ඔයාලට කියන්නේ tourist information center එකේදී ඔයාලා මෙච්චරක් ප්‍රමාණයක් ටූරිසම් ගෙන්නන්න ඕන, කෝල්ස් හදලා කරන්න ඕන. එතකොට ඔයාලගේ responsibility එක තමයි හොඳ ඉන්ටර්ෆේස් එකක් කම්පැනි එකේ කරගෙන යන එක. මොකද අපි තමයි front face එක වගේ ඉන්නේ. එතකොට අපි හොඳට කමියුනිකේට් කරන්න ඕන අපේ කස්ටමර්ස්ත් එක්ක. අන්න ඒක තමයි හිම වෙන්නේ. එතකොට සරලව කිව්වොත් එහෙම chairman, MD MD ඩිරෙක්ටර් ඩෙපියුටි ඩිරෙක්ටර් ඊට පස්සේ මැනේජිං ඇසිස්ටන්ට්ස්ලා. මේ තමයි අපේ ටාස්ක් බෙදලා යන්නේ. ඔය ටාගට්ස් ටික කවර් කරන් පස්සේ තමයි අපේ මන්ත් එන්ඩ් එකේ කියන්නේ ඕවර්ලි මන්ත් නෙවෙයි ඇනුවල් රිපෝට් වල අපි සඳහන් කරන්නේ අපේ මේ KPIs අපි ටාගට් කරලා තියෙනවා. මේ මෙච්චර ප්‍රමාණයක් අපි කවර් කරලා තියෙනවා කියලා. මේ ළඟදී අපි 2 මිලියන් කවර් කරා. එතකොට අපේ ඊළඟ මන්ත් එකේ අපි ටාගට් එක ඊළඟ 1 මිලියන් එක කවර් කරන් පස්සේ අපේ මේ අවුරුද්ද අපි හදාගත්ත ටාගට් එක හරි. අපේ චෑමන්ස් එකේ. අන්න ඒ වගේ තමයි ටාස්ක් බෙදලා යන්නේ අපේ. හරි නේද? හරි. හරි මිස් හඳුනේ මගේ ඊළඟ ප්‍රශ්නේ වෙන්නේ ඔයාලගේ කම්පැනි එකේ එම්ප්ලොයිස්ලාගේ පර්ෆෝමන්ස් මෙෂර් කරන්න. ඒ වගේම එතකොට ඔයාලට කම්පැනි එකෙන් ලැබෙන ෆීඩ්බැක්ස් මොනවාද? ඔයාලගේ පර්ෆෝමන්ස් සම්බන්ධ. හොඳයි. අපි වැඩ කරන්නේ ටූරිස්ට්ලාත් එක්ක. එතකොට අපිට අපේ කම්පැනි එක through අපි මේ ජොබ් එක ගන්න කලින් අපිට ට්‍රේනින් එකක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් කස්ටමර් හැන්ඩලින් කියන එක මාරම අමාරු දෙයක්. එතකොට අපිට ඒකට අවශ්‍ය කරන ට්‍රේනින් එක ඕන. මොකද කම්ප්ලේන් එකක් හැන්ඩල් කරන්න බෑ සබ්ජෙක්ට් නොලෙජ් එක නැතුව. එතකොට අපිට අපේ ස්ටාෆ් එක කියන්නේ අපේ ඩිපියුටි ඩිරෙක්ටර්, අපේ ඩිරෙක්ටර්ස්ලා through අපිට හම්බ වෙන හොඳ ට්‍රේනින් එකක්. ඊට පස්සේ ට්‍රේනින් එක දීලා කෝල්ස් හැන්ඩල් කරන්න ඕනේ මෙහෙම. එතකොට කම්ප්ලේන් එකක් එනකොට අපි හැන්ඩල් කරන්න ඕනේ මෙහෙම කොහොමද ඒකේ පොසිටිව් මයින්ඩ්ලි ඉන්නේ කියන එක අපිට ඒ ට්‍රේනින් එක හම්බ වෙනවා. ඊට පස්සේ අපිට තව ඒ ට්‍රේනින් ඔපචුනිටිස් ඊට අමතරව තව අපිට හම්බ වෙනවා ඒ කියන්නේ මන්ත් එන්ඩ් ටාස්ක්ස් වගේ ඒවා. එතකොට අපි ඒ කියන්නේ අපි මේ වගේ දේවල් කවර් කරාම අපිට අපේ ඔෆිස් එකේ කියනවා ඔයා මේ ටාගට් එක කවර් කරලා තියෙනවා. දැන් මොනවද ගේන් කරගත්තේ මේ එක්ස්පීරියන්ස් එකෙන්. අන්න ඒ වගේ. එතකොට අපි ඒවත් ඒ හැම ට්‍රේනින් ඔපචුනිටි එකක්ම අරගෙන අපේ තව ඒ කියන්නේ අපේ නොලෙජ් එක වැඩි කරගන්න අපි උදව් කරගන්න. ඊට අමතරව සාමාන්‍යයෙන් අපිට පොඩි ෆන්ක්ෂන්ස් තියෙනවා. උදාහරණයක් විදිහට ක්‍රිස්මස් කියන්නේ ක්‍රිස්මස් වලට දැන් තියෙනවා ක්‍රිස්මස් සීක්‍රට් සැන්ටා කියලා පාටි එකක්. අර එතනදී වගේ අර අපි ස්ට්‍රෙස් එක රිලීස් වෙන අර පොඩි ෆන්ක්ෂන්ස් ෆන් ඇක්ටිවිටීස් තියෙනවා. ඊට අමතරව අවුරුදු කාලෙට අපිට තිබුණා පොඩි අවුරුදු උත්සවයක්. එතකොට අපේ ඒවට එහෙම අපේ ෆොරනර්ස්වත් අරගෙන අපිට පාටිසිපේට් කරන්න කියලා කියනවා. ඊට අමතරව අපේ තව තියෙනවා වෙල්කම්ස් වගේ ඒවා. එතකොට අපි වෙල්කම්ස් තියෙනවා නැව්වල. එතකොට ඔය බණ්ඩාරනායක ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ ෆොරනර්ස්ලා කියන්නේ ප්‍රසිද්ධ කට්ටිය එහෙම එනකොට අපෙන් තමයි වෙල්කම් වෙන්නේ. එතකොට අපිට එහෙම අර හොඳ ඒ කියන්නේ ඇත්තටම අර හොඳ PR එකක් ගොඩනගා ගන්න මේක මාරම ඉන්වෝල්ව්මන්ට් එකක්. නේද? අපිට ඔපචුනිටිස් හම්බ වෙනවා. ඒ කියන්නේ යාලා අපේ ඔෆිසර්ස් අපිට ඔපචුනිටිස් දෙනවා. තව අපිට මේ ඉන්ඩස්ට්‍රි එකට යන්න. අන්න ඒ වයින් වගේ තමයි අපේ හොඳට පර්ෆෝමන්ස් වැඩි කරගන්න ඒ වගේම තමයි අපේ ඇටිටියුඩ් හොඳ කරගන්න අපේ ආයතනයෙන් කරන එක වැඩ. එතකොට මගේ ප්‍රශ්නේ තමයි ඔයාලගේ කම්පැනි එකෙන් එම්ප්ලොයිස්ලට
එම්ප්ලොයිස්ලව මොටිවේට් කරලා ඔයාලගේ කම්පැනි එකේ performance වැඩි කරගන්න මොනවද කරන්නේ? ඒගොල්ලෝ rewards දෙනවද? growing opportunities දෙනවා කියලා කිව්වා. ඒ වගේ තව මොනවද එයාලා කරන්නේ? මොටිවේට් කරලා මොටිවේට් කරලා අපේ එහෙම ඔව්. සාමාන්‍යයෙන් අපේ ගොඩක් මොටිවේට් කරන අපි සාමාන්‍ය මැනේජර් අපේ සාමාන්‍යයෙන් අපි ගවර්න්මන්ට් ඒජන්සි ගන්න නිසා අපිට බෝනස් නැහැ. හැබැයි අපේ ඇටෙන්ඩන්ස් රෙකෝඩ්ස් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ඩේ ටු ඩේ ආවන් පස්සේ අපිට සාමාන්‍යයෙන් හොඳ කියන්නේ ඇත්තටම අපිට හම්බ වෙනවා හොඳ කී කියන්නේ අර කියන්නේ හොඳ බෙස්ට් ඇටෙන්ඩන්ස් වගේ. අන්න ඒ වගේ අපිට කියනවා ඔයාලගේ ඇටෙන්ඩන්ස් හොඳයි ඔයාලා ආවා කියලා අපිට ෆීඩ්බැක් හම්බ වෙනවා. ඊට අමතරව අපේ ඩිරෙක්ටර්ස්ලා අපෙන් ඩිරෙක්ට්ලි කතා කමියුනිකේට් කරනවා. ඒකට අර අපිට කියන්නේ කොහොමද කියන්නේ අපිට මේ ඔපචුනිටි එක අරගෙන ඔයාලා කියන්නේ ඩිරෙක්ටර්ස් through අපිට හම්බ වෙන හොඳ කමියුනිකේෂන් එකක් අපේ ෆීඩ්බැක්ස් හදා ගන්න. ඒකට අපේ තව කියන්නේ ඩිරෙක්ටර්ස් අපිට සපෝට් කරන අවස්ථා තියෙනවා. එතකොට ඊට අමතරව තව චුට්ටක් අය ප්‍රශ්න කියන්න පුළුවන්ද? ඔයාලව මොටිවේට් කරන්න කම්පැනි එකේ මොනවද කරන්නේ? ඒ කියන්නේ ඔයාලට rewards දෙනවා, තව ඔයා කිව්වා growing opportunities දෙනවා කියලා. ඔව්. එතකොට තව මොනවද? මොන වගේ දේවල්ද කරන්නේ? ඒ කියන්නේ ඔයාලව ජොබ් එකේ performance වැඩි කරන්න ඒගොල්ලෝ මොනවා කරලාද බලාපොරොත්තු වෙන්නේ? ඒ කියන්නේ මේවා හරහා ඔයාලා මොටිවේට් වෙලා ජොබ් රෝල් එක කියන්නේ හොඳට හරියන්නේ. performance කරයි කියලා ඒගොල්ලෝ මොනවා through ඒගොල්ලෝ කියන්නේ මොනවා වගේ අපිට දේවල් දීලාද බලාපොරොත්තු වෙන්නේ? අපිට සාමාන්‍යයෙන් එයාලා නිවාඩු හැම දෙන එකට ලොකුවට ස්ට්‍රික්ට් කරන්නේ නැහැ. ඒ කියන්නේ අපිට නිවාඩු දෙන හැම එයාලා ෆ්ලෙක්සිබල්. හරිද? ඒක මාරම රිලැක්ස් එකක්. එතකොට තව සාමාන්‍යයෙන් අපේ ෆික්සඩ් එකක් කියලා කිව්වනේ. එතකොට එයාලා අපි අර එන දවස්වල විතරයි සාමාන්‍යයෙන් අපේ මොනවද? ඒක පඩි කපන්නේ. එහෙම නැත්නම් අපි හැමදාම ආවොත් අපිට ඒ කියන්නේ ඒක ඩේලි අපේ හම්බ වෙන සැලරි එක හම්බ වෙනවා. අනික ඔන් ටයිම් අර කිසිම ප්‍රශ්නයක් නැතුව අපේ සැලරි එක හම්බ වෙනවා ඔන් ටයිම්. එතකොට අපිට වැඩ කරන්න හිතෙනවා. අර වෙන ප්‍රශ්න එන්නේ නැහැනේ. ඊට අමතරව තව අපිට දැන් ට්‍රේනින් මම අර කලින් කිව්වා වගේ ට්‍රේනින් ඔපචුනිටිස් තියෙනවා. දැන් එතකොට එහෙම හම්බුනහම අපිට සාමාන්‍ය අර හොඳ ෆුඩ් හොටෙල්ස් වලට එහෙම යන්න ගිහිල්ලා හම්බෙලා අර හොඳ ඔපචුනිටි එකක් හම්බ වෙනවා. සාමාන්‍ය හොඳ කෑම එහෙම හම්බ වෙනවා. එහෙම ගියන් පස්සේ. එතකොට එහෙම වැඩ කරන්න ආස හිතෙනවා. තව අපේ ඩිරෙක්ටර්ස්ලා ඉන්නවනේ. එයාලා එහෙම ඩිරෙක්ට්ලි අපිට ඉන්වෝල්ව් වෙලා ෆීඩ්බැක් දෙනවා. සමහර වෙලාවට අපේ ඩිපි ඩිරෙක්ටර් නමිස් එහෙම අපිට කියන අපිට ඩේලි කතා කරලා එයාලා අපේ performance හොඳයි කියලා කියනවා. සාමාන්‍ය කියන්නේ අපිට 1 by 1 evaluate කරනවා. ඒත් අපිට කියන්නේ තව අපිව improve කරගෙන තව අපේ ආයතනය වැඩ කරන්න ඕන විදිහට අපිව motivate වෙනවා. අන්න ඒ වගේ දේවල් අපේ ආයතනෙන් වෙනවා හරියට. අර අපේ HR එක directly involve වෙන්නේ නැහැ. අපේ HR එක involve වෙන්නේ අර පඩිය salary එක සම්බන්ධයෙන් activities වලට. ඒ attendance අපේ උනට කියන්නේ personality development එකට වගේ අපේ director අපිට සම්බන්ධ වෙනවා. එයා තමයි අපිට ඕන දෙයක් communicate කරලා හැමදේම කරන්නේ. අනික තව දෙයක් තමයි කියන්නේ අපේ directors එක්ක ඕන දෙයක් කතා කරන්න පුළුවන්. නිකන් අර friendlyම boss කෙනෙක් වගේ. නිකන් අර ඕන දෙයක් එයාට කියන්න පුළුවන්. ප්‍රශ්නයක් තිබ්බත් අපිට මෙහෙම නිවාඩු ගන්න මෙහෙම ප්‍රශ්න කෙනකම assignment තියෙනවා අපිට exam කාලයක් තියෙනවා කිව්වම එයා yeah it's okay. ඔයා ඔය task එක තව කෙනෙක්ට assign කරලා ඔයා නිවාඩුව ගන්න. අන්න ඒ වගේ. හරි flexible, හරි friendly යාළුවා. අන්න ඒක තමයි ගොඩක්ම වැඩ කරන්න හිතෙන්නේ මට විතර. thank you. හරි. good morning family. මගේ ප්‍රශ්නේ ගොඩක් බේස් වෙන්නේ කලින් අපේ කෙනාගේ වගේ. සාමාන්‍යයෙන් normally දන්නවනේ මිනිස්සුන්ට basic needs තියෙනවා යාළගේ මොන හරි needs වලට තමයි යන්නේ. එතකොට මගේ question එක තමයි මම theory එකක් අනුව තමයි මම ඔයාලට මේ question එක ඔයාලට දෙන්නේ. මම පාවිච්චි කරන මාස්ලෝගේ theory එක. ඒක needs පහක් යනවා. එතකොට මම ඔයාලට step by step කියන්නම්. මට ඔයාගේ කම්පැනි එකෙන් ඔයගොල්ලන් කොහොමද employees ලට කොහොමද එක වෙන්නේ කියන විස්තර කරලා කියන්නේ. හරි. එතකොට පළවෙනි ස්ටෙප් එක තමයි psychological needs. ඒ කියන්නේ ඔයගොල්ලෝ employees ලට එයාලගේ day to day life එකේ ජීවත් වෙන්න කොහොමද ඒක දෙන්නේ ඔයගොල්ලන්ගේ කම්පැනි එකේ. example එකක් විදිහට ඔයගොල්ලන්ට salary එකක් දෙනවද flexible කොහොමද එහෙම. ඔව් සාමාන්‍යයෙන් හොඳ බේසික් සැලරි එකක් අපිට හම්බ වෙනවා. අර එතකොට අපිට ඒ කියන්නේ එන්වයරන්මන්ට් එකේ වුණත් ඒ කියන්නේ අපිට වර්ක් කරන්න පුළුවන් වෙන විදිහට අපිට සැටිස්ෆයිඩ් වෙන විදිහේ සැලරි එකක් තියෙනවා. අර එතකොට අපිට වැඩ කරන්න හිතෙනවා. ඒ වගේම තමයි අපේ වර්ක් එන්වයරන්මන්ට් එකත් ඕකේ. අන්න ඒකත් එක්ක අපිට වැඩ කරන්න පුළුවන් විදිහේ මානසික මට්ටමකට එන්න පුළුවන්. සේෆ් එන්වයරන්මන්ට් එකක් තියෙනවා. වර්ක් එන්වයරන්මන්ට් එක. ඊළඟ second step එක තමයි safety needs එක. එතකොට මට කියන්න එතනදී කොහොමද ඔයගොල්ලන්ට සේෆ්ටි එක ඔයාලගේ කම්පැනි එකෙන් එක කොහොමද ප්‍රූව් කරන්නේ ඔයගොල්ලන්ට කොයි වගේ සාමාන්‍යයෙන් අපේ සේෆ්ටි කියලා කියන්නේ අපේ ගොඩක් ගර්ල්ස්ලා ඉන්නවා. එතකොට අපිට සාමාන්‍යයෙන්
කියන්නේ අපිට අවශ්‍ය කරන security base එක අපිට හම්බ වෙන අපේ ආයතන තුළ. මම මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් එimhe අපිට අගල අපේ security officers ලා ඉන්නවට කතා කරන්න පුළුවන්. ඊට අමතරව අපේ headline ඉන්නවා. මොනවා හරි ප්‍රශ්නයක් આવොත් එimhe අපිට directly එයාලට කතා කරන්න පුළුවන්. අර wedding numbers නැහැ. අපිට කෙලින්ම එයාලා direct mobile එකටම ගන්න පුළුවන් තරමට අපිට safety එක තියෙනවා. safety එකකින් ප්‍රශ්නයක් නැහැ. අපේ තව ඉන්න බණ්ඩාරනායක international airport එකේ staff එකක්. එයාලට night shift එහෙම තියෙනවා. එතනත් අර අපිට assign කරලා තියෙන security එක එතන තියෙනවා. ඒ කියන්නේ officer කෙනෙක් ඉන්නවා බලන්න මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම ඒකයි අපේ head of ඒ කියන්නේ අපේ deputy director always on time එයාගේ phone එක working. ඒ කියන්නේ මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම එයාට complaint එක දැම්ම ගමන් අපිට අවශ්‍ය කරන විදිහට regulations ගන්නවා. අපේ safety එක සම්බන්ධයෙන්. අපේ ඕන වෙලාවට අපේ පැත්තට කතා කරන අය ඉන්නවා. third step එක තමයි love and belonging කියන එක. එතකොට මේකෙදි කොහොමද ඔයගොල්ලන්ගේ team work එකක් විදිහට team එකේ කියන එක කොහොමද bond එක connection එක තියෙන්නේ ඔයගොල්ලන්ට? අපේ ටීම් එකේ කියන අපේ කලම ස්ටාෆ් එකේ බොන්ඩ් එක ඇත්තටම නියමයි. මොකද ඕන වෙලාවක අර අපි ෆ්ලෙක්සිබල් ඉන්නේ. හිතන්නකෝ දැන් මට ෂිෆ්ට් එකකට එන්න බැන්න අපේ එක්කෙනෙක් කියනවා හරි මං ආවනම් කවර් කරන්න. අන්න ඒ වගේ. කියන්නේ ෆ්ලෙක්සිබල්. non toxic. toxic නැහැ. ඊට පස්සේ අපේ මම ඔයාලට කලින් කිව්වා වගේ අපේ ඩිපි ඩිරෙක්ටර් ඉන්නවනේ. එයා වුණත් ඕන වෙලාවක ෆ්ලෙක්සිබල්. අර අපේ එයාගේ ෆ්ලෙක්සිබල් එකයි සපෝට් එකත් එක්ක නිසා අපේ ටීම් බොන්ඩ් එක වැඩි වෙනවා. අර එතකොට අපි ඕන වෙලාවක කමියුනිකේට් කරනවා. අපි ප්‍රශ්න වලදී එහෙම අපි ටීම් එකක් විදිහටමයි ෆේස් කරන්නේ. එතකොට අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. always අර හැමතිස්සෙම අර ඒ සපෝට්නස් එකනේ සපෝටිව්නස් එක නිසා අපිට වැඩ කරන්න හිතෙනවා. ඒ කියන්නේ අපේ ඩිප්යුටි ඩිරෙක්ටර් කියන අපේ හෙඩ් උත් අපේ සපෝට් නිසා අපිට ප්‍රශ්නයක් නැහැ. friendly team එකක් ඉන්නවා කියලා නේ කියන්නේ. friendly team එකක්. fourth step එක තමයි esteem needs එක. මේකෙදි කොහොමද ඔයගොල්ලන්ට කියන්නේ employment කෙනෙක්ට තියෙන respect එක දෙන්නේ කොහොමද? යාළුව කොහොමද evaluate කරන්නේ මොනවා හරි දෙයකින් කොහොමද? ඔයගොල්ලන්ට මොනවා හරි දෙයක් achieve කරාම ඒක කොහොමද ගන්න? හරි මම අර ඔයාලට කලින් කිව්වා වගේ සාමාන්‍යයෙන් අපි මොන හරි දෙයක් හිතන්නකෝ මොන හරි දෙයක් අපි achieve කරාන් පස්සේ අපේ ඩිප්යුටි ඩිරෙක්ටර් කියන අපේ head සාමාන්‍යයෙන් අපිට කතා කරලා එයා අපිට personally කියනවා evaluate කරනවා හොඳ වැඩක් කරේ. ඒතොරවා මේක හිතලා බලලා කරපේක හොඳයි කියලා. ඊට අමතරව දැන් සාමාන්‍යයෙන් අපි කියන්නේ අපිට තව ඒ කියන්නේ එයාලා කොච්චරක් කියන්නේ අපිට රෙස්පෙක්ට් එකක් දෙනවද කියලා අහුවොත් අපි මැනේජ්මන්ට් ඇසිස්ටන්ට් ලානේ සාමාන්‍යයෙන් සමහරුන්ට පුළුවන් අපි නිකන් පහතට දාලා වගේ කතා කරන්න. බට් එයාලා එහෙම නෑ අපිට මිස් කියලා අපිට අදාළ විදිහට කමියුනිකේට් කරලා අර අපේ පොසිෂන් එකකින් අපි වැඩ කරන ඒ කියන්නේ ඒ වැඩ කරන දෙයට අපිට always එයාලා අර සාධාරණ විදිහට ගෞරවයක් දෙනවා. මොකද අපි ඉන්ටර්ෆේස් එකක් වැඩ කරන්නේ අර කියන්නේ ෆ්‍රන්ට් ඔෆිස් ඩ්‍රෙස් එක වගේ අපි වැඩ කරන්නේ කස්ටමර්ස්ත් එක්ක. එතකොට අපි එතනදී එයාලා දෙන රෙස්පෙක්ට් එක අපි දීලා කතා කරනවා. ඊට පස්සෙම අපි කන්ෆිඩන්ස් එක හදනවා. ප්‍රශ්නයක් අහම එයාලා ඒක ෆේස් කරන්න අපිට සපෝටිව්නස් එක දෙනවා. අර එයාලා අපිට අර බෑක්බෝන් එක වගේ ඉන්නේ. අර එතකොට අපේ කන්ෆිඩන්ස් එක හැදෙනවා. තව ඒ කියන්නේ අපේ අර කොහොමද කියන්නේ අර නොලෙජ් එක හදන්නත් එයාලා මාන විදිහට හෙල්ප් කරනවා. අන්න ඒ වගේ. කොහොමද ඔයාලගේ එතකොට ඒකේ ප්‍රොමෝෂන්ස් ඒ කියන්නේ දෙනවද? ඒකේ ඔයගොල්ලෝගේ ටාගට් achieve කරාම එහෙම මොන හරි සිස්ටම් එකක්? සාමාන්‍යයෙන් අපේ ටාගට් achieve කරාන් පස්සේ අපිට හම්බ වෙනවා නිකන් රිවෝඩ් සිස්ටම් එකක්. ඒතකොට අපි දැන් හිතමුකෝ මම කවර් කරා කියලා මේ ටුවර්ස් මම කවර් කරලා මේ වගේ විදිහට මේව කරොත් එහෙම මට හම්බ වෙනවා අපේ හෙඩ් ඔෆ් ඩිරෙක්ටර් එකකින් පොඩි කී පර්ෆෝමන්ස් කියන්නේ අර අපි ටාගට් කරා මේ ළමයා මේ කවර් කරා කියලා කිව්වම අපේ බොස් කින් අපිට හම්බ වෙනවා පොඩි ප්‍රොමෝෂනල් මේකක්. කියන්නේ නිකන් අර ඒක අපිට අර ඒකේ සර්ටිෆිකේට් ඇඩ් වෙන්නේ නැහැ. අපි හිතන්නකො අපි වෙන කම්පැනි එකකට වගේ යනවනම් එයාට රෙකග්නිෂන් ලෙටර් එකක් දෙන්න පුළුවන්. එතකොට මෙයා මේ විදිහට මේ වැඩ කරලා තියෙනවා. මේ විදිහට මෙයා ඉන්ඩිකේට් කරලා මේ වර්ක් තියෙනවා. අර ඒ වගේ නෝට් ඩවුන් කරගන්න. නිකන් අර මට IT විදිහට මට ප්‍රොෆයිල් එකක් තියෙනවා. ඒ ප්‍රොෆයිල් එකේ මගේ මම දැන් වෙන ජොබ් එක කරනකොට මට ඒක ඉන්ඩිකේට් කරලා දාලා දෙනවා. අන්න ඒ වගේ. එතකොට ඒක නිකන් අර මගේ පර්ෆෝමන්ස් නිකන් අර ෂෝ කරන්න එයාලා තියන් ඉන්න ඩොකියුමන්ටේෂන් එකක්. මගේ ප්‍රොෆයිල් එක. හරි හයිරාකි එකේ টොප් ලෙවල් එකේම තියෙනවා self actualization. මට ඒ කියන්නේ පුද්ගලෙක් කොහොමද යාගේ ස්වයං ඵලදාව කොහොමද යා ගන්න කියන එක. එතකොට මේකෙදි කියන්න කොහොමද කම්පැනි එකට ඔයගොල්ලන් කම්පැනි එකට අදාළව එයාලට එම්ප්ලොයි කෙනෙක් විදිහට කොහොමද ඔයගොල්ලෝ self actualization එක ගන්න? ඒ කියන්නේ කම්පැනි එකකින් ගන්න එක්ස්පීරියන්ස් එකද? ඒකෙන් ඔයාගේ නේ. හරි. ඒ කියන්නේ මෙහෙමයි සාමාන්‍යයෙන් අපි වැඩ කරන්නේ ටූරිස්ට්ත් එක්කනේ. එතකොට අපිට ඒ ඉන්ටර්ෆේස් එක නියමයි. දැන් සාමාන්‍යයෙන් අපි වැඩ කරනකොට අපිට ආස දෙන ඉන්ඩස්ට්‍රි එකට යන්න. සාමාන්‍යයෙන් ටූරිස්ට්ත් එක්ක වැඩ කරනකොට ටූරිස්ට්ලාගෙන් හම්බෙන ෆීඩ්බැක් එහෙම හම්බුනන් පස්සේ අපිට මාරම් දෙල්ලා කියනවා. ඒ කියන්නේ හිතන්නකෝ අපිට ඒ කියන්නේ අපි යට ඉන්ෆර්මේෂන් එකක් දුන්නාන් පස්සේ එයා අපිට කියනවා wow you were wonderful, you were really lovely, you gave the information really correctly. අර එහෙම කිව්වන් පස්සේ අපිට මොටිවේෂන් එකක් එනවා අපි තවත් හදාගන්න ටූරිසම් සෙක්ටර් එකට ජොයින් වෙන්න. ඒ කියන්නේ ටූරිසම් සෙක්ටර් එකේ ඉන්න තව ඉන්ඩස්ට්‍රි එකට යන්න. එතකොට එතන හම්බෙන PR එකත් එක්ක අපි always බලන අපි බිල්ඩ් අප් කරගන්න. ඒක තමයි ආයතනය තුලින් මට හම්බ වෙනවා.
ඊට අමතරව දැන් අපි ගත්තොත් එහෙම තව අපේ knowledge එක කියලා කියන්නේ මම ඉස්සර tourism කියලා කියන්නේ ලංකාව ගැන හරියට දැනන් හිටියේ නැහැ. හැබැයි මම මේ job එකට ආවන් පස්සේ මම routes ගැන දන්නවා, buses ගැන දන්නවා, ඒකට train rides ගැන දන්නවා. ඒතකොට අන්න ඒ වගේ අපේ knowledge එක මම විදිහට improve වෙනවා. ඒ කියන්නේ මේ job එකට ආවන් පස්සේ and always up to date. කියන්නේ අප්ඩේට් වෙනවනේ හැමතිස්සෙම. අර එතකොට අපිට හැමතිස්සෙම වැඩ කරන්න තියෙන අර අලුත් දේවල් එක්ක. අර එතකොට අර අපේ කියන්නේ අපිවත් බිල්ඩ් අප් කරගෙන අර අපිත් එක්ක වැඩ කරන අනිත් ස්ටාෆ් එකේ අයත් එක්කත් අර බිල්ඩ් අප් වෙන එක නිකන් එක මාරම දෙයක්. කියන්නේ අපි වැඩ කරනකොට ටීම් එකන්නේ. ටීම් එකත් එක්කම බිල්ඩ් අප් වෙනවා. එතකොට මේක තනි දෙයක් නෙවෙයි, තනි දෙයක්ත් වෙනවා. බට් කණ්ඩායමක් විදිහට අපි ඉම්ප්‍රූව් වෙනවා. අන්න ඒ වගේ දේවල් මගේ ජොබ් රෝල් එකේ මට හම්බ වෙනවා. self actualization එකක් විදිහට. හරි. thank you. හරි. දැල්සත්. Okay, good morning, Miss Sandhani. good morning. මගේ ප්‍රශ්නේ මේකයි. දැන් අපි දන්නවා ඔයගේ කම්පැනි එක ඇතුලේදී එම්ප්ලොයිස් ලගේ behaviors, performances තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඔයාලා කොහොමද එම්ප්ලොයි කෙනෙක්ගේ good behaviors? ඒ කියන්නේ අපි දන්නවා කමිට්මන්ට් එකක් දීලා වැඩ කරන අය ඉන්නවා සහ එහෙම නොවන අය ඉන්නවා. ඉතින් මම කැමතියි දැනගන්න කොහොමද good behaviors සහ performances ඔයාලා කම්පැනි එක ඇතුලේ එම්ප්ලොයිස් ලගේ measure කරන්නේ කොහොමද කියලා. ඒක කරන්නේ ගොඩක් වෙලාවට attendance through සහ observation එක through. දැන් හිතන්නකෝ අපේ එක employee කෙනෙක් එක දිගට එන්නේ නැහැ. ඊට පස්සේ එයා always excuses කියනවා. අන්න එතකොට අපි indicate කරනවා මෙතන මෙයාගේ ප්‍රශ්නයක් තියෙනවා. මෙයා වෙනුවෙන් අපි action එකක් ගන්න ඕනේ කියලා. ඊට අමතරව මම ඔයාලට කලින් කිව්වා වගේ අපේ profile එකක් තියෙනවා. one person. එතකොට අපේ head of officers HR එක අපේ observe කරනවා. එතකොට අපිට කියන්නේ අපි හරියට maintain කරනද අපේ කියන්නේ අපේ customers ලා maintain කරනවද? එතකොට අපි accurate information දෙනවද? එතකොට සහ අපි සාමාන්‍යයෙන් petty cash deal කරනවා. ඒ කියන්නේ සල්ලි handle කරනවා. එතකොට එතනදී අර කෙලිම cheat වෙන්නේ නැතුව මේ ළමයා හරියට වැඩ කරලා තියෙනවද කියන එක අපෙන් අපේ profile එක through අපේ observation එක through බලනවා. අන්න ඒ වයින් තමයි mainly අපේ කියන්නේ අපේ employee ගේ behavior එක හැමදේම calculate කරලා ගන්න. ඊට අමතරව සාමාන්‍යයෙන් අපේ තව කියන්නේ key performance ඒ කියන්නේ සාමාන්‍යයෙන් හිතන්නකො මෙතන 5 දෙනෙක් ඉන්නවා නම් ඒ 5 දෙනාගේ performance wise කියන්නේ කොහොමද අපි touristලා කොච්චර handle කරලා දෙනවද day to day. එතකොට ඒ කෙනා කොච්චර cover කරලා දෙනවද. calls කොච්චර cover කරලා දෙනවද. අන්න ඒව one by one එයාලා calculate කරලා බලනවා. ඊපස්සේ එතනදී එයාලා observation එකට මෙයා මෙච්චර target එකක් cover කරලා දෙනවා මෙයා මෙච්චර target එකක් cover කරලා නැහැ කියලා. අන්න ඒ වගේ observation through අපේ කියන්නේ behaviors අපේ employee behavior එක මයින්ඩ්. අන්න ඒ වගේ දේවල් තමයි ගන්න. ගොඩක්ම වෙලාවට අපේ ගන්න attendance එකයි observation එකයි. මොකද ඒ දෙක through තමයි අපේ employee කෙනෙක්ගේ bad behavior එකක්ද, ඊපස්සේ කොහොමද regulations වලට අනුව වැඩ කරනවද, tourist ලා mislead කරනවද කියන එක බලන්න. මොකද සාමාන්‍යයෙන් අපි government sector එකක්. So we have to be rely on the law and everything. ඒතරේ හැමතිස්සෙම අපි ඒ law එකත් එක්ක වැඩ කරනවද කියන බලනවා. අනික තමයි අපිට සාමාන්‍යයෙන් අපේ කියන්නේ සාමාන්‍යයෙන් අපි වැඩ කරනකොට අපි කියන්නේ අපේ ඔෆිසර්ස් always අපිත් එක්ක නැහැනේ. ඒතකොට අපිට මෙතන වෙන දේවල් කියන්නේ අපිට වෙන ව්‍යාපාර පටන් ගන්න පුළුවන්. ඒතකොට ඒ වගේ දේවල් නැතුව කොහොමද හරියට හැමදේම රෙගියුලේෂන් එකටම මේන්ටේන් කරන් යන්නේ අර self discipline කියන එක තියනවාද කියන බලන්න තමයි observation එක පොඩක් use වෙන්නේ. අන්න ඒ වගේ දේවල් වලින් තමයි අපි බලන්නේ මෙතන අපේ performance හොඳ තියෙනවද? ඒතර employee කෙනෙක් ආයතන වෙනුවෙන් හරියට වැඩ කරනවාද කියලා. මේ විදිහට තමයි වැඩ වෙන්නේ. හරි. ඇත්තටම ගොඩක් thank you ඔයාලට thank you very much. අපි වෙනුවෙන් ඔයාගේ busy schedule එක වෙන් කරගෙන මේ වෙලාවේ මේ time එක අනිවාර්යෙන් busy ඇති office එකක. ඉතින් මේ වෙලාවේ අපිට ඔයාගේ time එක දීලා අපි ගොඩක් දේවල් ඇත්තටම ඉගෙන ගත්තා අපි දන්නේ නැති පැත්ත ඔය side එක. ඉතින් අපිට ඕන කරන විදිහට අපි හැමදේම දැනගත්තා. ඉතින් අපේ activity එක ඇත්තටම success මේ ඔයාගේ informations හරහා. ඉතින් thank you so much අපිත් එක්ක මේ වෙලාවේ එකතු වෙලා ඔයාගේ time එක දීලා අපිට අපේ activity එකට support කරාට. මට හරියට සතුටුයි ඔයාලට support කරන්න හම්බෙච්ච එකට. මම ඔයාලට wish කරනවා ඔයාලා වැඩි හොඳට කරගෙන යන්න කියලා. And thank you so much. Bye. Bye. Thank you, Miss Hi, Sandhani. thank you. Bye. Thank you so much. Bye.